ඔයාලා දැනගෙන හිටියද රුපියල් 200ක් වගේ පොඩි ගානකට හොඳ සැෆ්‍රන් ජෙල් එකක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් කියලා? මේ සැෆ්‍රන් ජෙල් එක අඳුන්වලා දීලා තියෙන්නේ ෂෙලෝ බ්‍රෑන්ඩ් එකෙන්. ෂෙලෝ බ්‍රෑන්ඩ් එකෙන් එනවා ඇලෝවෙරා ජෙල් එකක්. ඒක තමයි මම හැමදාම නිදා ගන්නකොට රෑට පාවිච්චි කරන්නේ. ඒකෙන් ගොඩක් රිසල්ට් මට තියෙනවා. ඒක එච්චර ගණන් ප්‍රොඩක්ට් එකක් නෙමෙයි. ඒකෙත් පැකට්ස් ගන්න පුළුවන්. මට මතක විදිහට ඒක මං ගත්තේ රුපියල් 150ක් වගේ පොඩි ගානකට. ඒක රෑට ගාලා නිදා ගන්නකොට උදේට මගේ ස්කින් එක හරිම ස්මූත් වෙලා පොඩි බ්‍රයිට්නස් ගතියක් ඇවිල්ලා පිම්පල්ස් මොනවා හරි තියෙනවා නම් ඒවා අඩු වෙලා මට හොඳ රිසල්ට් තියෙන ප්‍රොඩක්ට් එකක්. ඉතින් ඒක ගන්න ගිය වෙලේ තමයි මම දැක්කේ ෂෙලෝ බ්‍රෑන්ඩ් එකෙන් මේ සැෆ්‍රන් ජෙල් එක අඳුන්වලා දීලා තියෙනවා. ඉතින් ඒ ඇලෝවෙරා ජෙල් එක ගැන තිබ්බ ට්‍රස්ට් එකට තමයි මම මේ සැෆ්‍රන් ජෙල් එකත් try කරලා බැලුවේ. ඇත්තටම මේ සැෆ්‍රන් ජෙල් එක නම් මාරම ක්වොලිටි. මේ සැෆ්‍රන් ජෙල් එක මම සාමාන්‍යයෙන් සතියට දවස් 3ක් 4ක් වගේ අනිවාර්යයෙන්ම රෑට මූණ හොඳට ක්ලෙන්ස් කරලා ක්ලීන් කරාට පස්සේ මේක ඇප්ලයි කරලා විනාඩි 20ක් වගේ තියනවා. එතකොට මේක හොඳට ස්කින් එකට ඇබ්සෝබ් කරාට පස්සේ තමයි මම නිදාගන්නේ. මේකෙන් හම්බෙච්ච හොඳම රිසල්ට් එක කිව්වොත් අපි අවුවට යනකොට කොච්චර සන්ස්ක්‍රීන් පාවිච්චි කරත් ඉර එළියෙන් වෙන හානිය අපිට 100%ක්ම වළක්ව ගන්න බැහැ. මේ ජෙල් එකට පුළුවන් ඔයාගේ ස්කින් එක අවුවට පිච්චිලා තියෙනවා නම් ඩැමේජ් වෙලා තියෙනවා නම් ඒක රිකවර් කරන්න ලොකු සපෝට් එකක් දෙන්න. ඊට අමතරව කිව්වොත් මේකෙන් ඔයාගේ ස්කින් එක හරිම ඊවන් කලර් එකක් එනවා. ඔයාගේ මූණ, අත් දෙක, බෙල්ල එක එක පාටවල් තියෙනවා නම් මේකට පුළුවන් ඔයාගේ මුළු ඇඟම එක පාටකට ගේන්න. ඔයාගේ ස්කින් එක ඩල් වෙලා නම් ඩ්‍රයි වෙලා නම් මේකෙන් ඔයාට හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. ඉතින් මේ වගේ ප්‍රයිස් එකට මෙච්චර හොඳ සැෆ්‍රන් ජෙල් එකක් හොයාගන්න අමාරුයි. ඒ හින්දා අනිවාර්යෙන් ඔයාලත් මේක try කරලා බලන්න..